මේ තියෙන්නේ ලංකාවට උණු උණුවෙන් ආපු 2023 ඩිෆෙන්ඩර් එකක්. එතකොට මේ තියෙන්නේ ලංකාවට අලුතෙන් ආපු 2024 බ්‍රෑන්ඩ් නිව් ලෑන්ඩ් ක්‍රූසර් ප්‍රාඩෝ එකක්. මං ඉන්නේ ජපානේ නෙමෙයි, මං ඉන්නේ එංගලන්තේ නෙමෙයි, මං ඉන්නේ ඇමරිකාවේ නෙමෙයි, මං ඉන්නේ මේ ලංකාවේ කොහුවල වැගන් ආර් එකේ ඇල්ටෝ එකේ ඉඳන් ඩිෆෙන්ඩර් ලෑන්ඩ් ක්‍රූසර් ප්‍රාඩෝ එක දක්වා මෙතන තියෙනවා මේ RA Lanka. හැමෝම බලන් හිටියේ ලංකාවට අලුත්ම අලුත් වාහන ටික එනකන්. ලංකාවට ආපු අලුත්ම අලුත් වාහන ටිකෙන් වැඩිම ප්‍රමාණයක් තියෙන්නේ RA Lanka එකේ කියලා මං එදත් කිව්වා, අදත් කියනවා, හෙටත් කියනවා. සර්ච් කරලා බලන්න Google Maps location එක තෝරගන්න. මෙතනට එන්න හැමෝම ආස වාහනේ වැඩි කැමැත්තට මෙතනට ඇවිල්ලා තෝරගන්න. දැන් කොහුවලට වාහනයක් ගන්න එන හැමෝටම මේ තට්ටු පහේ බිල්ඩිම, ඊට පස්සේ මේ පල්ලෙහා මේ හැම රේන්ජ් එකක්ම මෙතන තියෙන්නේ. ඇතුළට එන්න ඇවිල්ලා බලන්න. මෙතන තරම් කලෙක්ෂන් එකක් වෙන කොහෙවත්ම නෑ. ලීස් නම් ලීස්, කෑෂ් නම් කෑෂ්. සමහරක් කෙනෙක් මෙතනට ආවට පස්සේ ඔයා ගන්න ඉන්න වාහනේ වෙන වාහනයක් වෙයි. මොකද මෙතන ගණන් වෙන කොහෙටවත් වඩා ඒ තරම් වෙනස්. ඒකයි RA Lanka unique සුපිරිම යාරිස් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ඇක්වා නම් ඇක්වා, යාරිස් නම් යාරිස්, සුසුකි ස්විෆ්ට් නම් Suzuki Swift, Benz, Audi, Range Rover, Prado මේ හැම එකක්ම තට්ටු පහක බිල්ඩිමක තියෙනවා. ලොකුම ලොකු කාර් මන්දිරයක්. අපි ඔහොම යන් ඉතුරු තට්ටුවට. මෙතනින් තමයි වාහනේ පල්ලෙහාට අරන් එන්නේ. අපි යමු උඩට. අර පල්ලෙහා තට්ටුව, මේ අනිත් තට්ටුව, තව තට්ටු තුනක් තියෙනවා. මෙතන තියෙනවා වැගන් ආර්, ඊට පස්සේ රෂ්, ඊට පස්සේ ඇක්වා, ඊට පස්සේ Honda. මේ හැම වාහනයක්ම බ්‍රෑන්ඩ් නිව් වාහන. එහෙම නැත්නම් කිලෝමීටර් 500ක් 600ක් 1000ක් වගේ දුවපු වාහන. මේ වාහන හැම එකක්ම මෙහෙට ගෙනලා තියෙන්නේ පූර්ණ වගකීමක් එක්ක. තේරුවා, බැලුවා, දවසින් ඔයාගේ වාහනේ ඔයා කරගන්න පුළුවන්. ෆොටෝ පෙන්නලා මේක අපි ගෙනල්ලා දෙනවා, හෙට අපි ගෙනල්ලා දෙන්නම්, තවත් සතියකින් ගෙනල්ලා දෙන්නම්, අරගෙන එන්න තව මාස දෙකක්වත් යනවා, නැව පරක්කු වෙයි, ඒව කතා නෑ. ආවා, බැලුවා, ගත්තා. Look at the collection. මේ ඔක්කොම මාසෙන් මාසේ අප්ඩේට් වෙන කලෙක්ෂන්. මෙතන වාහන මාස ගණන් තියෙන්නේ නෑ. දවස් දෙකයි තුනයි පට ගාලා යනවා. එන්න ගැරන්ටි එක, ස්ටර්ලිං ගැරන්ටි එකක්. ඒ වගකීමයි වැදගත්. එන්න ආරේ ලංකා. මේ තියෙන 2023 අලුත්ම අලුත් නෝහා එක. අපි ඇතුළට යමු මේ නෝහා එක ඇතුළට. දැන් අපිට දැකලා පුරුදු අර ලංකාවේ සුදු පාට පරණ නෝහානේ. දැන් අලුත් නෝහා එකට මාරු වෙන්න කාලය ඇවිල්ලා. මෙන්න නෝහා එකේ ඇතුළ. මේ වණ්ඩි 2024 25 වණ්ඩි සුපිරි වණ්ඩියක් තියෙනවා. ඒක ටිකක් අස්සේ තියෙන එන්න පෙන්නන්න ටක් ගාලා එන්න. මේ ඇවිල්ලා ලෑන්ඩ් ක්‍රූසර් ප්‍රාඩෝ කළු එක. කොහොමද ලෑන්ඩ් ක්‍රූසර් ප්‍රාඩෝ කළු එක? අමුතුම ලස්සනක් තියෙන නේ. ආවා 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 අලුත්ම නැවේ ආපු පොඩි වාහනේ ඉඳන් ලොකු වාහනේ.